Boys and girls, මොකද වෙන්නේ ඉතින් මගේ උන් සෙට් එක සනීපෙන් ඉන්නවද? මොනවද දන්නේ ඇපෙක්ස් කවි මචං අද ගෙනාලා තිනවා ඔයගොල්ලන්ගේ ෆෝන් එකට මචං සෙන්සිටිව් හදාගන්න විදිහක්. මේ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා බෙල් අයිකන් එක ඩෝල් ගාලා පයින් පාරක් ගහලා වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි යන් අපේ වීඩියෝ එකට. මුලින්ම කරගන්න ඕන මචං ඔයාලගේ ට්‍රේනින් ග්‍රවුන්ඩ් එක මචං මෙතන සිලෙක්ට් කරගෙන ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට යන්න. ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට ගිහිල්ලා මචං ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගොල්ලන්ට දැන් මෙතනින් ගන් ගන්න තැනක් තියෙනවනේ. මොන මේ ලෝඩ් වෙන්නේ නෑ බං, මේ කනෙක්ෂන් පොඩ්ඩක් වුණා මචං ගණන් ගන්න එපා, සද්දෙත් පොඩ්ඩක් අවුල්. ඔයාලා එතෙන් ගිහිල්ලා මචං ඔයාලට කැමති ගන් එක මචං මුලින්ම අරගන්න ඕන. ගන් එක මං නම් ගන්නවා මචං AC18 දෙකක්. ඩෙසර්ට් එකක් ගන්න, ඩෙසර්ට් උඹලා ගොඩක්ම ගහනවනේ ඉතින් අනිවාර්යෙන්. මම ඔය ආකාරයට ගන්නවා. ඊට පස්සේ මචං ඔයගොල්ලෝ දන්නව නේද මචං ඔයාලා ගේම් ගහන කට්ටිය දන්නා ඉතින් මචං සෙටින් වල තියෙනවා සෙන්සිටිවිටි කියලා ඔප්ෂන් එකක් මචං. ඒක මචං ඩිෆෝල්ට් එකේ ඔයාලා හදා ගන්න ඕන මචං. දැන් ඔයාලා ෆෝන් එකට අදාළ මචං ජෙනරල් එක. ඔයාලා දන්න ඒ ෆෝන් එක දාලා ජෙනරල් දෙන්නේ. ඔයාලා 2G 4G වගේ ප්ලේ කරනවා ඔයාලා ගොඩක් 180 වගේ දාන්න ප්ලේ කරන්න. ඔයාලට ස්මූත් ඉරෙනවා. ජෙනරල් කියන එක තේරුම් ගන්න දැන් ඔයාලා ජෙනරල් එක කියනවා ඔයාලගේ ෆෝන් එකේ මචං අර හැරෙන්නේ. අර ලයින් එකට ඔයාලා හරවල ඔයාලට ගානට හෙඩ්ෂොට් එක ගහන්න හරවල එන්න ගන්න පුළුවන්. අන්න ඒක තමයි මචං මේ ජෙනරල් එක කියන්නේ. ඒකෙන් තමයි ජෙනරල් එකෙන් තමයි හෙඩ්ෂොට් ගහන්න ගොඩක්ම බලපාන්නේ මචං. ජෙනරල් එක රෙඩ් ඩොට් එක. ඔයාලා මුලින්ම ජෙනරල් එක මචං හදා ගන්න ඕනේ. ජෙනරල් එක දැන් ඔයාලා මේ ටික අයින් කරලා දාපන්. ගේම් එක ගිහින් හිටවලා. ගේම් එකේ සෙටින් බලමු. මේගොල්ලෝ බලමු ගේම් එකේ දැන් සෙටින් එක සෙන්සිටිව් එක දෙන්නේ ජෙනරල් එක 65. අර චුට්ටක්වත් හැරෙන්නේ නෑ. ඔයාලා ගානට නෝමල් එක හැරෙන්න ගානට දාගන්න. ඊට පස්සේ මචං ඔයාලා ගිහින් මුලින්ම සෙන්සිටිව් වලට ගිහලා ඔයා 180 දාගන්න ඕනේ. 180 ගොඩක්ම යූස් කරන්න ඕනේ. ඒ ගාන මචං ගොඩක්ම ෆෝන් එකට මචං ඒ ගාන තමයි සෙන්සිටිව් එක. ඔයාලට ඒක වැඩි වගේ නම් නිකන් හිතෙනවා නම් චුට්ටක් එනවා වගේ ගොඩක් හිතෙනවා නම් චුට්ටක් තව එකක් දෙකක් අඩු කරලා පහක් කැමති ගානක් අඩු කරලා ඔයාලා ගානට ඔයාලගේ ගානට සෙට් කරගන්න. රෙඩ් ඩොට් එක තියෙන්නේ රෙඩ් ඩොට් එකේ ඒකට වඩා 10ක් 20ක් වගේ අඩුවෙන් තියාගන්න. ඉතින් 20ක් අඩුවෙන් තියෙන්නේ. ඔයාලට නෑ පේන්න අපි ආදේශයක් නේද හොඳේ. 20ක් අඩුවෙන් තියෙන මේ සෙන්සිටිවිටි එක ඔයාලා ෆෝන් එකට හරියනවා කියන්න බෑනේ. ඔයාලා ඒක හදා ගන්න. ඊට පස්සේ මචං මේ දැන් රෙඩ් ඩොට් එක ගාන්න තියලා පොඩ්ඩක් ගහලා බලපන් පොඩ්ඩක්. ඔයාලට මේක දිහා දැන් යන ඔයගොල්ලෝ 4 ස්කෝප් වලින් හෙඩ් ගහන්න යනවද 2 ස්කෝප් හෙඩ් ගහන්න යනවද ස්නයිපර් හෙඩ් ගහන්න යනවද බං උඹලා? ස්නයිපර් නෝමල් ගහන්න ඉඳලා 101 50 වගේ දාගන්න ඕන. ඔයාලා ෆෝන් වලට 150 නැතුව. ඔයාලා ෆ්‍රී කැමරා බටන් එකත් එච්චර පාවිච්චි කරන්නේ නෑ නේ. ඒකත් 200ම දාගන්න ඒක වැඩක් නෑ ඉතින් මේක. ඉතුරු දෙක නම් වැඩක් නෑ මචං බලන්න එපා වැඩක් නෑ ඉතින් කියලා මේ ඊළ දෙකක් තුනක් ගහලා වදින එකත් වදිනවා මචං මේ 300 වලින් සුපිරියට. ඇයි දැන් නම් වදින්නේ? ඉන්නේ තනිකර කෙලින් ඉන්න බං මිනිස්සු. එතෙන්ට යන්න එපා මචං. මෙතන ගහපන් මුලින්ම. අම්මා වදින එක නම් වදිනවා බං. අම්මට හුඩු බං ඒ මේ සෙන්සිටිවිටි සුපිරි බං. ඒ මචං උඹලා යූස් කරලා බලපන් හොඳට ඒක මචං හදලා මචං කමෙන්ට් එකක් දාපල්ලා මචං සෙන්සිටිව් නම් මොනවා ඔයාලා හදාගත්ත එක සුපිරිද මචං කියලා. මේ වීඩියෝ එක මචං වීඩියෝ සුපිරි මචං ලයික් එකක් දාලා මේ කමෙන්ට් එකකුත් දාපල්ලා මචං සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඩෝල් ගාලා පයින් එකක් ගහපන්. මචං මේක ලයිව් කරනවා මචං ලයිව් වලට ජොයින් වෙන්න පුළුවන් ඩිස්කෂන් තියෙනවා ගණන් මං ගොඩක් තියෙනවා මචං සෙට් වෙන්න කියලා මතක් කරනවා. අපි දැන් හදාගත්තේ මේ ගේම් එකේ සෙටින්. ඔයාලට තව සෙටින් ටිකක් තියෙනවා අපි මුලින්ම යන්න. ලොබියට ගියන්කො මුලින්ම. ලොබියට යන්න මුලින්ම. ඊට පස්සේ ඔයාලා යන්න ඔයාලගේ ෆෝන් එකට. ෆෝන් එක තියෙන ඔයාලා යන්න ෆෝන් එකේ සෙටින් වලට. ෆෝන් එකේ සෙටින් වලට ගිහින් පහළට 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 යන්න ඕනේ. ඒකේ ඩෙවලොප් ඔප්ෂන් තියෙනවා. ඩෙවලොප් ඔප්ෂන් එක හදාගන්න ගන්න දන්නේ නැති කට්ටිය නම් මෙහෙම කරන්න. About phone තියෙන්නේ. About phone වල තියෙනවා මචං මෙන්න මේ බිල්ඩ් නම්බර් කියලා එකක්. ඔයාලා බලන්න මෙතන බිල්ඩ් නම්බර් කියලා එකක් තියෙනවා. ඒක මචං ඔයාලා බලන්න ඕනේ හත් වතාවක් හරි අට වතාවක් හරි. ඒක ඔබලා එනවා මචං ටික වෙලාවක් ඔයාගේ ෆෝන් එකේ පාස්වර්ඩ් එක ගන්න. පාස්වර්ඩ් එක ගන්න. පාස්වර්ඩ් එක ගියාට පස්සේ මෙතන ඔයාලගේ නෝමල් ෆෝන් වගේ තියෙනවා නම් මෙතනින්ම පෙන්වනවා ඔයාලා ෆෝන් එකේ ඩෙවලොපර් ඔප්ෂන් කියලා. මගේ එක තියෙන්නේ සිස්ටම් වල ඇතුලේ. මේ යටම තියෙන ඩෙවලොපර් ඔප්ෂන්. ඒක ඔබන්න ඔයාලා. ඒක ඔබලා යටට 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 යටටම යනවා. එච්චර වැඩි වුණා බං, ටිකක් උඩට පලයන්. ඒක මචං මෙන්න මේ තියෙනවා දැන් මේ ටික තියෙන 0.5 චුට්ටක් ඉඳපන්. ආ නෑ එකේ තියෙන්නේ. සෝරි වැරදුනා මචං, එකේ තියෙන්නේ. ඒක උඹලා ඔක්කොම දාගනින් 1.5ට. 0.5ට දාගන්න ඉන්නකෝ. දාලා ඊට යටින් තියෙනවා මචං smaller width කියලා. ඒක දාගනින් මචං උඹලා ගොඩම ඔය හයි බජට් ඔය නෝමල් බජට් තියෙනවා නම් ඒක දාගනින් 520. 520 දාන්න ප්ලේ කරපන්. ඒතර ඔයාලා ෆෝන් එකට තවත් වැඩියෙන් පර්ෆෝමන්ස් මේකක් තියෙනවා. මම දැන් 411 දාන් ප්ලේ කරන්නේ මම. ඒ ඇයි කියනවා නම් මේ මගේ ෆෝන් එකේ අකුරු පොඩි නම් මට අකුරු පොඩි නම් ටච් කරන්න බෑ. කීබෝඩ් එකෙන් ප්ලේ මේවා කරන්න බෑ. ඒක හින්දා මචං. නැත්තම් අපිත් දාගත්ත මාත් ඉස්සර ඕකෙන් තමයි ගැහුවේ. ඊට පස්සේ ආයි බෑක් වෙලා බෑක් වෙලා බෑක් වෙලා. එච්චර බෑක් වෙන්න එපා යකෝ. ඊට පස්සේ තියෙනවා මචං මේකේ පොයින්ට් ස්පීඩ් කියලා. ගහපන්කො පොයින්ට් ස්පීඩ් කියලා. ඔය පෝ කෝ බං පී ආ පී පී පොයින්ට් ස්පීඩ් කියලා ගහපන්. එච්චර ගහනවද යකෝ අමේසින්. ඉතින් අර මචං පොයින්ට් ස්පීඩ් කියලා. ඒකේ මෙතන මචං යටම තියෙන පොයින්ට් ස්පීඩ් මේක තියෙන බල භාගේ. භාගේ මචං ෆුල් එකක් දාගන්න ඉන්කෝ, ෆුල් එකක් දාලා මේක දීපන්. ඊට පස්සේ මචං සුපිරියට මචං ඔයාලා ෆෝන් එක ලැග් නෑ නම නම් ඒවම නම් තියෙනවා. සුපිරියට නම් ප්ලේ කරන්න පුළුවන් ගේම් එක මචං සුපිරියම ගැම්මක් අල්ලන්න පුළුවන් මචං උඹලට සෙට් වෙනවා. ආයෙත් අපි යන් අපේ ගේම් එකට. අපි ගේම් එකට පොඩ්ඩක් යන්. මචං ඔන්න දැන් අපි ගේම් එකටත් ආවම මචං. ඔයාලා කියන්න මචං ගේම් එකේ මචං ඔයාලා සෙටින් ඔයාලගේ මං දාපු සෙටින් ටික යූස් කරන්න එපා. මං දාපු සෙටින් ටික යූස් කරන්න පුළුවන් ඔය නෝමල් ටිකක් හයි බජට් ෆෝන් වගේ ඒ වගේ ෆෝන් වලට නම් ඒක සෙට් එක මචං. ඔයාලා ගේම් එකට ගිහින් මචං ගේම් එකේ මොකුත් කරන්න. ගේම් එකේ කරන් දේවල් ටිකක් තියෙනවා මේ ඩිස්ප්ලේ තියෙන්නේ. ඩිස්ප්ලේ සෙටින් එක ඔයාලා මචං මෙතන ටික් කියලා තියෙනවා මේ හරි මගේ නම් අල්ට්‍රා වැටලා තියෙන්නේ. ඒක ඔයාලා ස්මූත් දාන්න ප්ලේ කරන්න ස්මූත් ඔයාලට ලේසි වෙයි කියලා හිතෙනවා මචං. හෙඩ් ගහන්න එහෙම ඒතර ඔයාලට ලැග් නැතුව ප්ලේ කරන්න පුළුවන්. සුපිරි නේද එතකොට ලැග් නැතුව ප්ලේ කරන්න මචං හැමෝම ආසයි නේ මචං ලැග් නැතුව ප්ලේ කරන්න. ලැග් නැතුව ප්ලේ කරන්න ඔයාලට ඒක සුපිරියට ප්ලේ කරන්න. මං මචං ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා මචං ෆ්‍රී ෆයර් ගේම් එකෙන් මචං කන්ට්‍රෝල් සෙටින් එක ඉදිරියට මං ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වීඩියෝ එකෙන් අපි සෙට් එකයි නැවත හම්බ වෙනන් කොල්ලෝ අදට අපි ගියා..